right සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ SLBCLK YouTube channel එකට. ඉතින් අද ඔයගොල්ලන්ව එකතු කරගන්නේ ගොඩක් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකට. ඉතින් ගොඩක් බජට් බිල් මම අරන් ආවා පහුගිය කාල සීමාව තුළ. ඉතින් ගොඩක් බජට් බිල් මම අරන් ආවයි පහුගිය කාල සීමාවේ Intel Core 2 Quad Core 2 Duo ඔන්න ඔය වගේ බිල්. ඉතින් අද අරන් එනවා මගේ පළවෙනි channel එකේ පළවෙනි Core i3 first gen PC build එකක්. ඉතින් මම අරන් ඇවිල්ලාම නැහැ. ඉතින් Core 2 Quad වලින් එහාට ගිහිල්ලා නැත්නම් අපි ගත්තොත් එහෙම සාමාන්‍ය Core Duo Core 2 Quad වලින් එහාට ගිහිල්ලා එතකොට අපිට තෝරගන්න පුළුවන් හොඳ තේරීමක් තමයි first gen එකක්. ඉතින් එතකොට i7 first gen, i5 first gen සහ i3 first gen එකක්. ඉතින් එතකොට තවත් බජට් තියෙන කෙනෙක්ට පුළුවන් නම් second gen එකට වගේ යන්න පුළුවන් නම් වඩා හොඳයි. ඉතින් ඒක සාමාන්‍ය රුපියල් 4000ක් 5000ක් වගේ ඒ වගේ මුදලක් අයිති වෙන්නේ. ඉතින් ඒකට බිල්ඩුත් මම ඉස්සරහට අරන් එන්න. ඉතින් i3 first gen එකක් සාමාන්‍යයෙන් ගොඩක් හොඳයි. සාමාන්‍යයෙන් ඒ කාලේ ආපු ගොඩක් සාමාන්‍යයෙන් 2014 13 කාල සීමාවල ආපු ගේම්ස් ප්ලේ කරන්න මුකුත්ම PC එකක් නැති කෙනෙක්ට මේ දේ හොඳයි. මොකද මේ අපි ගත්තොත් මෙතනදී අපිට 16GB RAM එකකල් මේකට සපෝට් කරන මදර්බෝඩ් වලින් සෙට් කරන්න පුළුවන්. දැන් Core 2 Quad වල වගේ අපිට එහෙම කරන්න බෑ. 8GB විතරයි G31 G41 වල සපෝට් කරන්නේ. නමුත් මෙතනදී නම් අපිට 16GB එකක RAM අප්ග්‍රේඩ් කරන්න පුළුවන් DDR3 අන්න ඒක ලොකු වාසියක් තියෙනවා. ඉතින් ඒ නිසා මෙන්න මේ processor එක මම use කරනවා අද මේ build එකට. මම මේක quotation එකට add කරන්නේ නැහැ. මොකද සමහර parts සාමාන්‍යයෙන් මේ shop එකේ නැති නිසා මේ website එකේ නැති නිසා ඉතින් ඔයා වෙන තැනකින් හදනවා නම් ඒක ඔයාගේ තේරීම. ඒතකොට ඔයාට අවශ්‍ය parts මේකට දාන්න පුළුවන්. ඉතින් මතකේ තියාගන්න ඕනේ හැම වෙලේම මතක තියාගන්න first gen එකට හරියන්නේ H55 කියන motherboard brand එක. එතකොට ඒකේ socket එක තමයි මේකට හරියන්නේ. මොකද මේක Intel ලගේ 32 nanometers කියන මේ socket එක තමයි අයිති වෙන්නේ. ඒ H51 වල තමයි ඒ socket එක තියෙන්නේ. ඉතින් අපිට ඒක තෝරගන්න නම් මෙන්න මේ ආකාරයෙන්. ඒතකොට මේ motherboard එකට 16GB එකක RAM පාවිච්චි කරන්න පුළුවන්. RAM slots දෙකක් තියෙනවා. ඉතින් මේක මම යොදා ගන්නවා මේ processor එකට. මෙයාගේ motherboard එකේ. ඉතින් ඒක random brands තියෙනවා. ඔයාලට තෝරගන්න පුළුවන්. ඒක ඒ අදාළ shop එකට ගිහින් ඉතින් මේක 4500ක වගේ තමයි සාමාන්‍යයෙන් මේක price වෙන්නේ. ඉතින් ඔයාලට පේනවා RAM slots දෙකක් අන්තර්ගත වෙනවා. ඉතින් මේකට අවශ්‍ය RAM card එකක් මෙන්න මේ ආකාරයෙන් use items වලින් අපි තෝරගමු memory යටතේදී. එතකොට මේකට 4GB දෙකක් use කරන්න එපා. ඉතින් 8GB තනි එකක් හරි පාවිච්චි කරන්න. මම ඉතින් 8GB තනි එකක් පාවිච්චි කරනවා. මොකද මේ 4GB දෙකක් කරලා 8GB කරලා තේරුමක් නැහැ. මේක 8GB දෙකක් කරලා 16 කරන්න පුළුවන් නිසා ඒ නිසා මම දැනට එක 8GB එකක් විතරක් මගේ මේ බිල් එකට ඉන්ක්ලූඩ් කරන බජට් එක ගැන හිතලා ඉතින් මේ දවස්වල ගේම්ස් වගේ ගේමින් වලට වගේම ඔන්ලයින් ක්ලාස් වලට යන්නත් ඔයාට හොඳ බිල් එකක් විදිහට මේක මට හඳුන්වන්න පුළුවන්. මොකද Core 2 Quad එකට යම් තරමින් ස්පීඩ් වැඩි. ඉතින් මේක ඔයාට හොඳට ප්‍රමාණවත් 8GB RAM එකක් තව අප්ග්‍රේඩ් කරනවා නම් 16GB දක්වා ඔයාට කරන්න පුළුවන්. ඉතින් ඊළඟට සාමාන්‍ය මේ හා සමානව බජට් යන VGA කුත් මම තෝරගන්නවා. මෙන්න මේ ආකාරයේ. ඉතින් මම මෙතනදී VGA දෙකක් ගැන පොඩ්ඩක් පැහැදිලි කිරීමක් කරන්න කැමතියි. මේ VGA දෙකම ස්ටොක් අවුට් වෙලා තියෙන්නේ. නමුත් ඔයාට ඔයා හදන shop එක අනුව මේක තෝරගන්න පුළුවන්. මොකද මේ දවස්වල මේ කොරෝනා ප්‍රශ්න නිසා සාමාන්‍යයෙන් අපි ගත්තොත් ගොඩක් shop වල stocks ඇත්තෙම නැහැ. පොඩි VGA එතකොට processors ඒ වගේ දේවල් සාමාන්‍යයෙන් හොයාගන්න අමාරුයි. ඉතින් ඒක ඉස්සරහට අඩු වේද වැඩි වේද කියන එකත් කියන්න අමාරුයි. ඒක තමයි තියෙන ප්‍රශ්නේ. ඉතින් මෙතනදී ඔයාලට තියෙන choice එක තමයි බජට් යනවා නම් GTX 660 සහ GTX 760. ඉතින් මේ දෙන්නගේ performance බැලුවොත් එහෙම සාමාන්‍යයෙන් ලොකු වෙනසක් තියෙනවා. මේ දෙන්නගේ performance අතින් ගොඩක් ලොකු වෙනසක් තියෙනවා. සාමාන්‍ය FPS 5ක් 8ක් 10ක් අතර ප්‍රමාණයක වෙනසක් තියෙනවා. ඉතින් මේ GTX 660 ගැන කතා කරනවා 660 ගැන කතා කරනවා නම් එහෙම මේක තමයි සාමාන්‍යයෙන් low budget PC වලට සාමාන්‍යයෙන් ගොඩාක් යොදා ගන්න VGA එක. මේක ගොඩක් සාමාන්‍යයෙන් පරණ ගේම් මෙහෙම හොඳට ප්ලේ කරන්න ඕනේ. Far Cry 5 එක උනත් මේක ප්ලේ කරන්න පුළුවන්. මේ low graphics RAM එක හොඳට තියෙනවා නම් සාමාන්‍යයෙන් ප්ලේ කරගන්න පුළුවන් හොඳට. ඒ වගේම තමයි තව අපි කතා කරොත් එහෙම සාමාන්‍යයෙන් ඊට කලින් ආපු ගේම්ස් ඉතාමත් හොඳට මේකේ ප්ලේ කරගන්න පුළුවන්. ඉතින් අපි කතා කරමු මෙන්න මේ විදිහට. ඉතින් මේකට CUDA cores 960ක් අන්තර්ගත වෙනවා. එතනින් කතා කරොත් core clock එක MHz 1033ක් අන්තර්ගත වෙනවා.
ඉතින් මේකේ සාමාන්‍යයෙන් power consumption එක watt 150ක් වගේ තමයි ඉල්ලන්නේ. ඒකට සාමාන්‍යයෙන් 500 watt වගේ supply එකක් හොඳටම මේකට ප්‍රමාණවත්. ඉතින් 760 compare කරොත් මේකත් එක්ක ඔයාලට පේනවා CUDA cores 1152ක් මේකේ අන්තර්ගත වෙනවා. ඒතර පොඩ්ඩක් කලින් වීඩියෝට වඩා සාමාන්‍යයෙන් ලොකු performance එකක් මේකේ තියෙනවා. ඉතින් මේ වගේම තමයි අපි කතා කරොත් එහෙම මේකේ bit range එක 256 වගේ ප්‍රමාණයක් අන්තර්ගත වෙනවා. මේ වගේම තමයි boost clock එක normal memory clock එක megahertz 1006ක් වගේ තමයි සාමාන්‍යයෙන් මේකේ අන්තර්ගත වෙන්නේ. ඉතින් graphic design වලට යන්තම් හරි ඔයාලා යොදා ගන්නවා නම් 720p වගේ graphic design වලට යොදා ගන්නවා නම් 1080p වලට වගේ සාමාන්‍ය normal මේක හොඳයි කලින් එකට වඩා. ඉතින් නමුත් මේ දෙන්නයි price බලනකොට මෙතන 12500 මෙතන 14500යි. ඉතින් යන්න පුළුවන් නම් GTS 760කට යන එක වඩා හොඳයි. මම budget එක ගැන හිතලා මෙතන GTS 660 දානවා. ඉතින් ඔයාලට වෙනස් කරගන්න පුළුවන් ඔයා මේ හදන build එක මම කියන විදිහට. මේකම හදන්න කියලා මම කියන්නේ ඔයාලට වෙනස් කරගන්න පුළුවන් ඔයාගේ build එක ඔයා හිතන විදිය අනුව. right? ඊළඟට power supply එක මම මේකට use කරනවා. use power supply එක. ඉතින් මේ ආකාරයටම ඉතින් ඔයාලට ඒකෙත් පේනවා stock out ලා තියෙන power supply. ඉතින් 500 watt එකක් ඉතින් ගන්න පුළුවන් නම් හොඳට හොඳ රුපියල් 2000ක් වගේ වෙන්නේ. ඉතින් එහාට යනවා 600 watt එකක් ගන්න පුළුවන් නම් ඒ random brand එක 2800ක් වගේ වෙන්නේ. ඉතින් ඒක ප්‍රශ්නයක් නැහැ. ඉතින් 500 watt එකක් මේකට හොඳටම ඇති. ඊළඟට සාමාන්‍ය hard disk එකයි බලමු. සාමාන්‍ය hard disk එකක්. ඉතින් සාමාන්‍ය hard disk එකක් විදිහට මම මේකට 500GB තමයි hard එක යොදාගන්නේ. රුපියල් 2800ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මේ ගොඩක් අය අහලා තිබුණා මේ පරණ මේ PC වලට SSD attach කරන්න බැරිද කියලා. ඇත්තටම කිව්වොත් එimhe SSD ගහන්න පුළුවන්. හැබැයි motherboard එකේ ඉන්නේ M.2 slot එක මේ පරණ motherboard වල නෑ. සාමාන්‍ය 7 gen එකේ වගේ නම් තමයි ඒවා අන්තර්ගත වෙන්නේ. ඉතින් ඔයාලට වඩා හොඳයි පුළුවන් නම් මේ stock out ලා තියෙන්නේ. ඇත්තටම මොකද කොහෙවත් shop වල දැන් හොයාගන්න නෑ. නමුත් සමහර shop වල ඔයාලට හොයාගන්න පුළුවන් වෙයි. එහෙම වුණොත් එහෙම මිලදී ගන්න. ඔයාලට පුළුවන් නම් මේකට 120GB වගේ normal SSD එකක් use කරගන්න පුළුවන් SATA SSD එක. ඉතින් මේ Windows දැම්මම සාමාන්‍යයෙන් ගොඩක් performance එකක් තියෙනවා desktop hard එකට වඩා. ඉතින් NVMe slot support කරන්නේ නැහැ මේවට. ඉතින් මේ නිසා මේ වගේ brand එකකින් එකක් දාගත්තා නම් හොඳයි කියන අදහස තමයි මම නම් ඉන්නේ. ඉතින් ඊළඟට අපි කතා කරමු කේසින් ගැන කතා කරනකොට අපිට ලොකු කේසින් මේවට දාන්න වෙන්නේ නැහැ. හේතුව අපි හදන්නේ budget පැත්තට බර දෙයක් නිසා. නිසා කම්පියුටර් කේස් විදියට මම ඔයාලට 2500 කේසින් එක තමයි මෙතන යෝජනා කරන්නේ. මොකද මේ මෙතනදී අපි ලොකු work load එකක් අපේ PC එකට දෙන්න නිසා සාමාන්‍යයෙන් මෙන්න මේ G-Field Q14 කියන මේ 2500 තියෙන එක හොඳ නැවැදි. නමුත් මේකම වෙන්න ඕනේ නැහැ. තවත් random brands ගොඩක් කඩවල වල තියෙනවා. සාමාන්‍යයෙන් normal PC build කරනකොට ඒගොල්ලෝ මේවා තමයි ඕන PC එකට දාන්නේ. අපි ගත්තොත් office එකකට වේවා. ඒ වගේ මේ වගේ මේ කේසින් එකක් ඔයාලට හොයාගන්න පුළුවන් 2500 වගේ මුදලකට. ඉතින් ඊට පස්සේ මේකට අපි optical drive එකක් විදියට DVD writer එකක් attach කරනවා. මෙන්න මේ ආකාරය රුපියල් 950ක් වගේ තමයි. එතකොට මේකේ බජට් එක සම්පූර්ණ 32000ක් වගේ ආසන්න 32000ට 33000 අතර මුදලකට තමයි සාමාන්‍යයෙන් මේකේ බජට් එක යන්නේ. ඉතින් මේකේ performance ගැන කතා කරනවා නම් එහෙම සාමාන්‍යයෙන් GTS 660 VG එකක් තමයි මම දැම්මේ. එතකොට අපි ගත්තොත් Core i3 first gen H55 motherboard 8GB RAM. මේ 8GB RAM එක වට 16GB වල කරගන්න පුළුවන්. අප්ග්‍රේඩ් කරගන්න පුළුවන් බජට් එක තියෙනවා නම්. එහෙම නැත්තම් ඔයාලට 8GB RAM පාවිච්චි කරන්න පුළුවන්. GTX 660 VG එකක් තමයි මේකට use කරේ. 500 watt supply එකක්. එතකොට normal desktop hard එකක් 500GB. ඔයාලට අවශ්‍ය නම් SSD එකක් දාගන්න පුළුවන්. එතනින් එහාට ගියාම DVD writer එකක් සහ normal gaming casing එකක්, normal PC casing එකක්. ඉතින් මේකේ තව ඔයාලට හිතෙනවා නම් i3 second gen එකට යන්න. එතකොට processor එක තව රුපියල් 2500 ක විතර වැඩි වෙනවා. එතකොට motherboard එකකුත් ඔයාලට දාන්න වෙන්නේ H61 motherboard එකක් තමයි. එතකොට ඒකත් රුපියල් 1500 කින් වගේ ප්‍රමාණයකින් වැඩි වෙනවා. එතකොට දා රුපියල් 4000ක් වගේ මුදලක් තමයි ඔයාලට H61 එකකට ස්වැප් වෙනවා නම් මෙතනට ඇඩ් වෙන්නේ. කිසිම දෙයක් වෙනස් කරන්න ඕනේ නැහැ. මොකද H61 board එකේ RAM එක 16GB වෙනකල් set කරන්න පුළුවන්කමක් තියෙනවා. ඒ නිසා ඔයාලට වෙන කිසිම දෙයක් මේව කරන්න ඕනේ නැහැ. ඉතින් i5 first gen i7 first gen යනවා නම් තා පොඩ්ඩ වැඩි වෙනවා මම කිව්වා වගේ. i5 first gen එකට තා රුපියල් 1000ක විතර වැඩි වෙයි. i7 first gen එකක් හොයාගන්න පුළුවන් වුණොත් තා රුපියල් 5000 4000ක් විතර වගේ ඔය ප්‍රමාණය 5000ක් විතර වගේ වැඩි වෙයි.
ඉතින් ඔන්න ඔය වගේ අයිඩියා එකකුත් මම ඔයාලට දුන්නා. ඉතින් 32000 වගේ සීමාවකට මම මේ හදලා තියෙන PC එකෙන් අනිවාර්යයෙන්ම ගොඩක් ගේම්ස් ප්ලේ කරන්න පුළුවන්. ඉතින් තාමත් ෆස්ට් ජෙන් පාවිච්චි කරන අය අපි අතර ඉන්නවා. ඉතින් ගොඩාක් යූස් කරනවා මේ PC. ඉතින් වඩා හොඳයි කියලා මම හිතනවා. ඔයා ඔයාගේ choice එකත් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් හැමෝටම ආදරේ. අපි නැවතත් මේ වගේ බිල්ඩ් එකකින් ළඟදීම හමු. හැමෝටම ජය වේවා. බුදු සරණයි.